අද අරන් ඇවිල්ලා තියෙන්නේ පොඩි පොඩි ටාස්ක් කම්ප්ලීට් කරලා සල්ලි හොයන්න පුළුවන් තවත් සුපිරි සයිට් එකක්. ඉතින් ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන් වුණත් මේ ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාට පුළුවන් මේකෙන් මුදල් හොයන්න. ඒ වගේම ඔයාට මේ සයිට් එකේ වැඩ කරන්න කිසිම මුදලක් ආයෝජනය කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. 100%ක් ෆ්‍රී. ඔයාලට පුළුවන් මේ සයිට් එකේ ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් හොයන්න. ඒ වගේම මේක ස්කෑම් සයිට් එකක් නෙමෙයි. මේක 100%ක් වැඩ කරන පේමන්ට් ගෙවන හොඳ සයිට් එකක්. ඉතින් ඕගොල්ලෝ මේ චැනල් එකේ දිගටම වීඩියෝ බලන අය නම් දන්නවා මේ චැනල් එකේ ස්කෑම් සයිට් ගැන වීඩියෝ දාන්නේ නෑ කියලා. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ සයිට් වල බය නැතුව වැඩ කරගෙන යන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු ඇකවුන්ට් එකක් හදාගන්න විදිහ, ටාස්ක් කම්ප්ලීට් කරන විදිහ වගේම පේමන්ට් එක ගන්න විදිහ ගැන. වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් සලකුණත් ඕල් දාලා තියාගන්න මේ වගේ වටිනා වීඩියෝ හැමදාම බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන සයිට් එකේ නම තමයි Hive Micro කියන මෙන්න මේ සයිට් එක. ඉතින් මේ සයිට් එකේ ලින්ක් එක පහළින් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරලා කෙලින්ම මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමා මේ සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා ෆෝන් එකෙන් මේ සයිට් එකේ වැඩ කරනවා නම් ඔයාට පුළුවන් මේ සයිට් එකේ මොබයිල් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. වෙබ්සයිට් එකට වඩා ලේසියෙන් ඇප් එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් පහළට එද්දි බලාගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ ටාස්ක් තමා කම්ප්ලීට් කරන්න තියෙන්නේ කියලා මෙයාලා දාලා තියෙනවා. හැම දෙයකටම කලින් අපි මේකේ ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන උඩ තියෙන sign up button එක උඩ ක්ලික් කරන්න. මේ ටික හරියටම බලලා ෆිල් කරන්න ඕන. ෆුල් නේම් එක, වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක්, පාස්වර්ඩ් එකක්, කන්ට්‍රි එක, ලැන්ග්වේජ් එක, මේ ටික හරියටම බලලා ෆිල් කරන්න ඕන. ඊට පස්සේ පහළ තියෙන ටික් දෙකක් දාලා not a robot එකක් දීලා ඔයාලට පුළුවන් මේ ටික සබ්මිට් කරන්න. ඊට පස්සේ මේකට ඇග්‍රි කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් බලාගන්න ඔයාලට කම්ප්ලීට් කරන්න තියෙන ටාස්ක්. මෙතන සමහර දවස්වලට ටාස්ක් දෙක තුනක් තියෙනවා, සමහර දවස්වලට පහක් හයක් වුණත් තියෙනවා. ඉතින් දවස ගානේ මේ ටාස්ක් කම්ප්ලීට් කරොත් අඩුම ඩොලර් 5ක් විතර හොයාගන්න පුළුවන්. ඩොලර් ගාන තීරණය වෙන්නේ ඔයාලා කම්ප්ලීට් කරන්න තියෙන ටාස්ක් ප්‍රමාණය අනුව. ඉතින් ඔක්කොටම කලින් මේ පහළින් තියෙන ටේක් ක්වොලිෆිකේෂන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාට මේ ටෙස්ට් එක පාස් වුණොත් විතරයි මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න පුළුවන් වෙන්නේ. එහෙම කිව්වහම ඔයාලා බය වෙන්න පුළුවන්නේ. බය වෙන්න එපා. මේ ටාස්ක් එක කරන්න තියෙන දේවල්ම තමා මේකෙත් කරන්න තියෙන්නේ. ඒගොල්ලෝ මුලින්ම ටෙස්ට් එකක් දීලා බලනවා ඔයාලට මේක කම්ප්ලීට් කරන්න පුළුවන්ද කියලා. හරි, දැන් බලමු මේ ටාස්ක් කම්ප්ලීට් කරන්නේ කොහොමද කියලා. ඔයාලට කියලා දෙන්න නිසා මේ ලේසි ටාස්ක් එකක් මං තෝරගන්නවා. යටින් තියෙන ටෙස්ට් එක උඩ ක්ලික් කරන්න. හරි, දැන් මට මේකෙදි කරන්න තියෙන්නේ මේ මැද තියෙන ඇඩ් එකේ තියෙන ඩීටේල්ස් ටික හරියටම බලලා ඒ ටික මෙතනින් තෝරලා සිලෙක්ට් කරලා කන්ෆර්ම් කරන්න. ඉතින් ඔයාලට මේ වගේ දවස ගානේ එන ටාස්ක් කම්ප්ලීට් කරලා හොඳ ගාණක් හොයන්න පුළුවන්. මේ වගේ දිගටම කරගෙන ගිහින් ටාස්ක් එක කම්ප්ලීට් වුණාම ඔයාගේ වොලට් එකට මේ ටාස්ක් එකට අදාළ මුදල එකතු වෙනවා.. හරි, දැන් බලමු මේකෙන් පේමන්ට් එක ගන්නෙ කොහොමද කියලා. මෙතන උඩ තියෙන පේරෝල් එක කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකෙන් පේමන්ට් එකක් ගන්න. ඩොලර් 20ක් තියෙන්න ඕන. දවස් 3කින් වගේ මේ ගාන ලේසියෙන්ම හොයන්න පුළුවන්. ඒ නිසා දවස ගානේ ටාස්ක් කම්ප්ලීට් කරලා වැඩේ කරගෙන යන්න. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් PayPal එකට වගේම Bybit එකටත් මේකෙන් සල්ලි විඩ්‍රෝ කරගන්න පුළුවන්. මං හිතනවා දැන් ඔයාට අදහසක් ඇති මේ සයිට් එක වැඩ කොහොමද කරගෙන යන්න ඕනේ කියලා. ඉතින් ඔයාට දිගටම මේ වැඩේ කරගෙන ගිහින් විඩ්‍රෝ එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. මොකද මේකේ විඩ්‍රෝ දෙන සුපිරි සයිට් එකක්. තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඉක්මනින් හම්බෙමු. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් දාලා තියාගන්න, වීඩියෝ එකක් දාපු ගමන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්..